परिसरयट बे हांड मोसो विन दहम्मावेन तिलोवते मिन्न नवते वराक ओब साधु कियन्न बुद्धो बानेहि सारे सियोम पार मोदार दीसादु नाद किये मुतिवराक नमस्कार बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संगं शरणं गच्छामि द्वितीयमपि बुद्ध तं शरणं गच्छामि द्वितीयमपि धम्मं शरणं गच्छामि द्वितीयमपि संगं शरणं गच्छामि तत्तेयम्पि बुद्धं शरणं गच्छामि तत्तेयम्पि धम्मं शरणं गच्छामि तत्तेयम्पि संगं शरणं गच्छामि चामि पानातिपाता वीरमणी सिक्खापदं समादियामि अदिन्नाधाना वीरमणी सिक्खापदं समादियामि कामेषु मिच्छाचारावीरमणी सिक्खापदं समादियामि मुसावादावीरमणी सिक्खापदं समादियामि सुरामीर मज्जपमादट्टाना वीरमणी सिक्खापदं समादियामि स
සම්මාදීන් ගායාසීරස තබබව බැමි පමානොවේ දැවෙන සසරේ ගමන කළ නෙමි අම්මා නිවන පසක් කෙරෝ මගේ බුදුහිමි දොත් නංගා නලලේ තබ මිසේවාදිනෙමි විතරාගි සමාධියේ කිරුල හිස දැරු විතරාග දුසමෝහ නිබන්ද දුරු කෙරු ඇත සසර කල්ප ගණන් පාරමි පිරෝ දොත් නංගා නලලේ තබා වඳිමි ලොතුරු මෙපින්බර දිනයේ ඔබ හැම දෙනම හැපි ඔබගේ සිල් සුවඳයයි අද ගගන සිපි අරලිය සමන් මල් මේ පරිසරේ පිපි පින්වත දෙවියන්ට ඇරයුම් කරමු අපි සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සත්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදං ධම්මස සවන කාලෝ අයං බදන්තා ධම්මස සවන කාලෝ අයං බදන්තා ධම්මස සවන කාලෝ
वदन्त नमो तस्य भगवतु अरहतु सम्मा सम्बुद्धस्य नमो तस्य भगवतु अरहतु सम्मा सम्बुद्धस्य नमो तस्य भगवतु अरहतु सम्मा सम्बुद्धस्य साधु कियन्न वासनावंत गुणगारुक श्रद्धा कामी सुपिन्वतुनि अद मे पिंकमट कोलंब अतुरुगिरिय प्रदेश वेडम करन्नट यदुने विशेष हेतु कारणा वसेन महट आराधना करन्नट यदुन मीट मसकट पमन पेर अपीता लगिंग आश्रय करन कल्याण मित्र दिपलाक एतमाई अपे समीर महात्मा सह अपे कियान्नी बुद्धि अक्का कियला ए दिपल तमाई मे पिंकमट वडिन्नट कियला आराधना करन्नट यदुने ए आराधना बार अरगिन अद उदयसन मे स्थानेट मे प्रदेशेट वेडम करन्नट यदुना विशेष हेतु पिन्नपोल आदरणीय आच्ची अम्मट पिं प्रार्थना किरीमे बलापोरोत्तुवेन मे पिंकम अद दवसेदी मे आकारयट सिद्ध करनवा एवगेम गंगहेवा कंखा नामगे गार्दियस आदरणीय पियानन वहन्सेट प्रिम प्रार्थना किरीमे बलापुरुत्वें मे पिंकम सिद्ध करनवा आदरणीय अम्मा तात्तट आच्ची अम्मा सीयट मे पिंकमे अनुहस्से कांतेन हेतु वेवा वासना वेवा किन अधासिं अपि साधु कियला प्रार्थना करमु एहमनं नैवत वरक् शब्द नगल साधु कार्य पवत्तमु ब्रह्मातिवाता पितेरो पुंबाचरियाति उच्चरि आहुनियाच पुत्तानं पजाये अनुकंपिकाति लोवे मेउ महाबाम्बुद आदरे अम्माये मऊगुन वनन्नत खावे करे बेरो आए निवेसी मिनी पहान आदरे पियाए बने
मंगे माओ पियो वंदे लाए साधु किया न पिंगुथुनी आद दवसे दे आदरणीय अम्मा ताता सिहिपात करला मे सिद्ध करन पिंकम लोतुरा बुदुहाम दुरु अपट देशना करान्ने कृत गुण सलकी मे पिंकम हेटियट आदरणीय अम्मा ताता दे उर मत तबागिन वसर सीयक उपस्थान कलत ए नयन न निदहस वेन्न बै कियलाई बुद्ध देशनाव किरला बित्तर रकिन्ने यमसेद सिमरमुआ वल्गे रकिन्ने यमसेद एक ऐसा एत्ता ए रकिन्ने यमसेद दिमापियो दरु रकिति इन्स अम्मागे तात्तागे वटिनकम मामे देशनावे दुबट मतक करन्नट तीरणे कले वर्तमान समाजे वन विट अम्मा ताता महापारट महालु मडमट कुकुल कोडुवट बलु कोडुवट गई पिलिकन्नट किहिंदान दरु अपे रटे इन्न समाजयक बिहिवेला मोहताक कितला बलन्न अम्मा केनेक गे कुसट दरुवेक आव दवसींदा अम्मा रस्नेट वतुर टिकक्वत बोन्ने नहल्लो कुसे इन्न दरुवट रस्ने देनी कियला अम्मा मिरिस्वहाट कैम टिकक खन्ने नहल्लो कुसे इन्न दरुवट देविल्ले हदी कियला अम्मा हाईयें पाद तिय लेविदिन्ने नहल्लो कुसे इन्न दरुवट हृदे त्वालवी कियला मिहम दवसक देखा सतियक मासयक निमी पिंगवतुनी मास नमयक पुरावट अम्मा उबे कुसेतुले दरागिन इन्न कोट अपि कोच्चरनां हरेंड पिरलेंड पाइंग हन्लेद अम्मा वेदनाव कुस अल्लगन हिनावे भी उहुलाने दरुआंट तीन आदरय सेनेहस निसामाई दसमासया कवैमिन में लोकेट दरुव बिहिकराद्धी अम्मा केनेक विदिन प्रसूत वेदनाव हामदुरु केनेक केटियेट मटवत वचनें वत कियान्नट बेरितराम इदि कट्टक करगेन सरीरे दसमयाक पुरावट अनिन्न अम्मा ए वेदनाव सिनह वेवी उहुलावी गमंकरन कोच्चि पारक एंगिली दहाय तियला एवडीन कोच्चिय गमन करन्न कियन्न कोच्चि सियक गमन करन्नट कियन्न ईट वडा सिय दहस गुणेकट वडा वेडी अम्मा केनेक दरुवेक बिहि करद्दि विदिन प्रसूत वेदनाव एनिसा एतरम विशाल वेदनावक विदिला अपिव मे लोकेट बिहि करायिन पसुव अपि पांदर देकट तुनट हतरट नेकट लाडन कोट अम्मरै निधि वरागन अपिव निधि करवनवा एसा विशाल मेहयक आदरणीय अम्मला सिद्ध करनवा एवं विशाल मेहयक सिद्ध करपु वेटुपक नोलदे उत्तमावियटत बनिन गहन ओरवन नोसलका हरिन दरुवो अपे रटे कोच्चर नन दकिन्न लबेनवाद ए वगेम तमाई तात्ता अम्माट देविनी नह तात्ता पिंडतुनी दसमासयक कुसे दरागिन मेलोकेट बिहिकरायिन पशु जीवन बरापे जीवित काले पुरावटम उहुलान्ने दरान्ने आदरणीय तात्ता तात्तागे सेनेहस अपट देनेनवा अडुई उदे पांदर नेकिटला कहट उगुराक ते उगुराक बीला वेडिटेयन तात्तला दहडिय पेरागिन दुक्महांसी वेन्ने तात्तागे बड़ कट पुरुवगांडना निमे अम्मलंगट गिहिल्ला बड़गिनी कियला अंडन कोट
රසයට බත්තික උයලා අනලා අපට කවන්නේ කන කර ආවිත්තන් සෙල්ලම් බඩු අපට ගෙනල්ලා දෙන්නේ තාත්තා දුක් මහන්සි වෙලා හොයන සල්ලි වලින් එනිසා තාත්තාගේ සෙනෙහස අපට දැනුණ මදි මවකට මුවා වෙලා දෙන ඒ සෙනෙහස නිසාම තාත්තලගේ සෙනෙහසත් අපට දැනෙනවා අඩුයි මා මේ ටික මුලින් ඔබට දේශනා කළේ අපේ දරුවෝ නොසලකා හරින ප්‍රවණතාවය දෙමව්පියන්ට නොසලකන දෙමව්පියන්ගේ ගුණය නොහඳුනන දරුවන් අපේ රටේ සිටින නිසා එනිසා නැවත වරක් අපි සාදුකාරයක් පවත්වමු මේ දේශනාව මින් ඉදිරියට ශ්‍රවණය කරන්නට අන්නන්ත කරුණාව ගලන්නේ සම්මන්ත සක්වල ගුණ පැතිරින්නේ අසන්න දරණියයි නාසන්නේ අම්මාවරුයි අද වඩගින්නේ සිය දහසක් පෙතුමන් හද පුරලා වෙහෙස මහන්සිව දහඩිය හෙලලා දරුවෝ මට නොබාලතියයි සිතලා මව්පියවරු යති හිඟ මං යදලා අකුසලය යම්තාක් කල් විපාක නොදෙන්නේද ඒතාක් කල් බාලයා ඒ මෙහිරි කොට සලකන්නේය ධම්මපදය බාලවග්ගය ලෝතුරා බුදුරජාණන් වහන්සේ ලෝකේ තමන්නාතටම ගෙන වෙනසු වාසිය බලාගෙන අද ආස සැලසු ඇතුලින් නරක් වී මතුවට හිනැසසු සොන්දර ලොවේ ඇයි මෙහෙමත් මිනිසු පින්නතුනේ අසීරිමත් සම්බුදු පාපහසෙන් පිදුම්ලත් ලක්දිවේ අනුබුදු මිහිඳු මාහිමියන්ගේ ලංකාගමනෙන් ශිෂ්ට සම්පන්න ජාතියක් බවට පත් වූ සිරිලකෙහි පින්නතුනේ අද මනුස්සකම් දවසින් දවස දවසින් දවස ගිලිහිලා යන්නේ අපේ ජාතියේම අවාසනාවකට නොවේද මව පියා දුව පුතා ඉටු දෙවියන් කුල දෙවියන් නොහඳුනන තත්වයකට අපේ රටපත් වෙලා විමසා බලමු මොහොතක් අපට මොකද වුනේ කියන වග පිළිබඳව සම්බුදු පියා තෙවරක්
वेडी दीमो तो ऐटे मिनी सत्क मनतीव मानो दाम पहाल वेटे तन्ना रंग मांडले नालोआन वीलस गेटे संबुद पिए ओब वैडी बीम मकर काटे यहाँ पत सतूट होरुआर गिन गिल्ला एतिबो सतूट को तैन कदई विमसुम मैसिन मे विमसा बलला मिनिसा यकुंसवेस अरगिन एविल्ला अम्मा पिया हांदुनने नुमेतलो तन्हारागगिन्निन हद मांडले दवे सम्मा संबुदुन पात बुसियाल दिवे पन्ना तेमिय युतो नोमिनिस कामत नमे अंधकार समाज की बेलु बेलमट पेन वंदनाव अतितन टत मत कुडु टिक गेन सुंदर सिने हस के दल्ले बुंद भी गोसहीन गिंदर वागे दविनवा सिरी लक राजदान सकल सिरिन पीरी सिरी लंकावे गेदर बुदुन्नम लद अम्मा पतल नैनती महा बुद्धु गुण वैलकिन गुणवारो नय लबना अम्मा असन दरोनी नुएन से दलवा दाम दीवी नेतनिम्मा अम्मा के ने कुट वेतंच विपतंती पत्तर वल में माती बुना दारुमिनी बीरियान एक सिय गान की
सियाक आयु पेन लाई उन्ने दारुवन नावे देने कुम एले बुआ काटत निकले से साल कन्नी दूवरु दे देना देवेदक दी दीग तलावन कर दुन्ने पुतुन हाथ देनत विवाह वीलालो तम तमन गेतन वेलुन्नी अनंतवत जातक कथावन तुलिन बन कथावन तुलिन अम्मतात्तके गुणे वटिनाकम खोतिकुत तथा असा एति ओबट मम अद देशना करन्नट सूदानम वन्ने ईट वडा वेनस अपे काले कथावक अपे लोतुरा बुद्धहामदुर अपट देशना करन्ने दिन्नाहं विक्खवे न सुप्पतिकारं वधामि मातुच्च पितुच्च कियला एदा मे आदरणीय अम्मट दरो नव दिनेक हिटिया बहो मादरें सेनेहसेन काले गत करद्दि कुडा काले दिम पियानन वहांसे मिय परलोगिहिल्ला अम्मा इड कडम वतु पिटी बंगला सियल्लम बेदला दरुवंट लियला देनवा अवसान वसेन फरहान बुत्तियात बाल पुतुट लियला देनवा काले गतवीम समग्व तमंगे लुकुपुतालगे गेदरे यन में आदरणीय अम्मट मासेयक देकक यन कोट करन वेनस्कां अम्मा काट नम कियन्नद ඒ ගෙයින් පිටුහල් වෙන්නේ අම්මා දරුවන්ගේ සතුට සැනසුම ගැන හිතලා එතනින් පිටුහල් වෙලා ගෙදරකින් ගෙදරකට ගෙදරකින් ගෙදරකට මේ අම්මා ගමන් කරනවා ගමන් කරලා අවසාන වශයෙන් දුවලගේ ගෙදරටත් මේ අම්මට යන්න සිද්ධ වුණා සමහර නිවෙස් වලින් හාල් පොල් සීනි ටිකක් මැනලා කිරලා අම්මට දෙද්දි अम्मे जीवित काले मापे गिदर इन्नट कियला नोकिया मिहाल पोल सीनी टिक अरगिन गिहिल्ला कोहे अरे इदं उयां कन्नट कियला कियाद्दी अम्माट सिहि वेन्नट एति ओय हाल पोल सीनी मेनला किरला देद्दी दरु नव दिनिक्ट मम किरि दुन्ने मेनला किरलाद कियला ए अम्माट सितेन्नट एति දිනෙත කඳුළු පිස දමමින් වයසට ගිය අම්මා වෛර සිතක් හිත යට නැති ආදර බර අම්මා පුතුගේ නිවසට නිතරම සෙනෙහි පිදෝ අම්මා දුවගේ පිලිසරණ පතා ගමන් කරයි අම්මා අනන්තවත් දුක් විඳ විඳ දරුවන් තනු අම්මා සමන්ත සක්වල බුදුනොත් අගය කරපු අම්මා දිගන්තම සුවඳ කරපු සෙනෙහ කුසුම අම්මා වසන්තයට දරුවන්ගේ ඉර සඳ දෙක අම්මා
වසන්තේට දරුවන්ගේ ඉර හඳ දෙක අම්මා අසන්න දරුවනි නුඹලා බිකල අම්මා තනි වෙන්නට දෙන්න එපා කවදාවත් අම්මා එක අම්මයි අපට ඇත්තේ ඇයි අපේ අම්මා අසරණ වී පිටව ගියත් දරුවනි ඒ අම්මා අස්ථීර ජීවිතේ නිම නොවන මාවතේ අනන්තවත් දුක්ඛ දෝමනස්යන් හදවතේ ධාරණය කරගෙන මේ අම්මා එදා තම එකම පිලිසරණ වන දුවනියගේ ගෙදරට පැමිණෙනවා දුවගේ ගෙදරට එනවා සමගම ඔබ හිතනවාද ඒ දුවවත් මේ අම්මට සැලකුවා කියලා අම්මා ගෙයි කඩුල්ල පැනලා ගෙයි ඉදිරිපසට එද්දි දුව මෙන්න මේ විදියට අහනවා වාඩි වෙන්න දහවල් මොනවද කෑවේ ඇයි ටික දවසකින් මේ පැත්තට නාවේ දැඩි වේසක් පෙනේ සැකයකි මතෝයේ අක්කා මොකුත් කියලාද හදිසියේ ආවේ බෑ මට එක දිගට එක තැනකම ඉන්න ආසයි නුඹේ දරුවන්වත් දැක ගන්න අතපය වාරු නැති මුත් එහෙ මෙහෙ යන්න මේ පොඩි මොනු දැක්කත් නැති සැනසෙන්න අපේ නම් ගේවල් වත් හරියට නැතම කොහොමද කරන්නේ මුදලක් නැතුවම කිව්වම මොකද අම්මට තොරතුරු මේම අපටත් කරදරයි මේ දිනවල පොම අපේක් කෙනත් දැන් ලෙඩ ගානේ ඉන්නේ කාරදර එන විටදී එක පිටේ
කන්නේ අම්මා කවද විතරද වස්තු දන හමෝ සිත් උනිද මුලා දරුසනේ හසක පිපි සිත්මල මිලින වෙලා දෙනතුරු ඉඩකඩම් සිටියත්න සිනහා වෙලා දියනිය බෙදයි පල නොකියාමවට පලා වැටෙන නොමුදු මවකට දියනියගේ සිත සිතුවා ආසනින් යන එක සුදුසු නැත ඉවසන පපුුවේ තව ඉවසිය යුතුව ඇතේ අම්මා පිටෝනා මොලෝගිය එලි කළ පින්නතුනි මේ විදිහට දරෝ නවදිනේ කදපු වදපු ආදරණී අම්මටත් මහපාරට වැටෙන්නට සිද්ධ වුණා නම් දරුව එක්කෙනෙක් දෙන්නෙක් කදලා ඔවුන්ට දහම් මාර්ගය දහම් අධ්‍යාපනය සිරිත් විරි සාර ධර්ම කියලා දුන්නේ නැතිනම් ඒ දෙමව්පියන්ටත් වෙන්නේ මහපාරට බලු කෝඩුවට ගේ පිළිකන්නට වැටෙන්නට වර්තමාන ලංකාදීපයේ විනාශකාරී පුද්ගලයන් විසින් අමානුෂික ලෙස මිනිසුන් මරන්නේ සිංහල බෞද්ධයෝ නම් නෙමෙයි සිංහල බෞද්ධයන්ට කුඩා කාලේ ඉඳන් අපේ පින් ඇති අම්මලා තාත්තලා දහම් අධ්‍යාපනයේ මේක වැරදි පුතේ මේක හරි දුවේ කියලා දුන්නු නිසා තාමත් ශ්‍රී ලංකා දීපය ශිෂ්ට සම්පන්න ජාතියක් විදිහට ඉස්සරහට යනවා. හැබැයි අපි අතරට එන මේ නොමිනිස්කම් අපි දවසින් දවස දවසින් දවස ඈත් කරන්නට ඕනේ. එවිට තමයි මේ ලස්සන ලංකාව යහපත් ගුණගරුක සමාජයක් හැටියට තවත් ඉස්සරහට ගමන් කරන්නේ. මේ කතාවත් අසන්නට කාලය කෙමෙන් කෙමෙන් ගත වෙලා යන වෙලාවේ ධර්ම දේශනාව අවසන් කරන්නටත් පෙර
පැයක පමණ කාලයක් ගත වුණ වෙලාවේ මේ කතාවත් මා ඔබට දේශනා කරන්නම් මේ අපේ රටේ වයඹ පුරවරේ සිද්ධ වෙච්ච කතාවක් අම්මයි පියයි දරුවයි නිවසේ රැඳුණා තිදෙනා තුලම ආදර සෙනෙහස පිරුණා කාටත් නොරා ගුණ දම් මනෝදම් පිරුණා ටික කාලෙකින්දී සෙනෙහස ගඟ සිඳුණා තාත්තා එක දවසක් රෑ මල් ගෙදරක යනවා මවයි පුතා ඒ දවසේ නිවසේ තනි වෙනවා පුතු රුපියල් 500ක් මවගෙන ඉල්ලනවා තිබු අගහිග කම් නිසාම මව එනොම දෙනවා කෝපය වෛරද මව ගැන එකම සිතා අම්මා සමග පුතු නෑ නිතර කතා නුඳුන්නු නිසා මුදලට වෛරයට ගොතා අම්මා මරන්නට සැරසෙයි කුරේරෝ පුතා බලන්න ලෝකය මෙතරම් දරුණුනේ ඇයිද ලෝකය පාලන දෙවියන් ඒ දින එත් දොයිද මව් කිරි බිව් හිතකට මේ පාප හැඟුම් මෙයිද සිදුවන්නට යන විපතින් මිහිකත උහුලයිද පිහියක් රැගෙන අම්මා සෙලට එනවා දීපං මට සල්ලි කියලා මොර දෙනවා සිද්ධුවිය යුතුහාරිය පෙරදා සිදු වෙනවා පෙති පෙති
गसाए अम्मा वनसनवा अहासे संदकन किरण गालावित ले गंगावट एक तो ना मुह देरा ले रेली एकट एक तो वी काटत नुदे नीम वियरोना मोसल बसन मोसल हंडकिन कै गहुआ तम सीते गीताना विमान इन देवी वरूप पहलट ए नेतागिन कंदो लाक उतुरो ना नेतागिन कंदो लैली उतुरो ना විදේශනාව මෙතකින් අවසන් කරන්නද සද්දයක් නැහැ තව පැයක් විතර දේශනා කරන්නද හා හාමුදුරුවනේ කියලා නම් ඇහුණා තව පැය දෙකක් එතකොට පැය තුනයි පුළුවන් දෙකම එක විදිහට ඔතනම පැය තුනක් වාඩි වෙලා ඉන්න පින්වතුනි ගොඩක් වෙලා දේශනාවන් දේශනා කරන්න හොඳ නැහැ මොකද බණ එපා වෙනවා මම එහෙම දේශනා කළේ එක්තරා අවස්ථාවක අපේ හාමුදුරුවන් වහන්සේ නමක් බණකට වැඩම කරලා පැයක් දේශනා කළා කරාලු පැය දෙකක් දේශනා කරාලු ඔන්න දැන් තුන්වෙනි පැයක් දේශනා කරගෙන යනවලු මේ කතාව අහලත් ඇති තුවෙනි පැය දේශනා කරගෙන යද්දී හාමුදුරුවන්ට පේනවලු ඉස්සරහින් දායක සභාවේ ප්‍රධාන මහත්තයා කොස්සකුත් අරගෙන අර පැත්තට යනවලු මේ පැත්තට යනවලු බණ අහන්න කොස්සක් ඕනේ නැහැ නේ ඕනේද බණ අහන්න කොස්සක් ඕනේ නැහැ හාමුදුරුව බණ නවත්තලා ළඟට කතා කරලා ඇහුවලු මොකද මේ දායක මහත්තයා කොස්සක් අරගෙන කියලා අනේ නේ අපේ හාමුදුරුව වැඩේ කරගෙන යන්න කිව්වලු आराधना करवे हम अर कोलोटम गहनवाटम बने पावेला कहमारे बन अवसन करसखरी गंड मठ आराधना करे समीर अय्याय बुद्धि अक्काय बुद्धि अक्काय एदन तमय मठ आराधना करे ඔය පැත්තේ මේ ඉස්සරහම බණ අහනවා ඒ අය ළඟට යන්න බණ කොස්සක් කරිදලක් කරි අතට ගන්නවා නා එන්සා පින්නතුනි ඊටමත් හොඳින් බණ පද ටික ශ්‍රවණය කරන්නට යදුනා ජීවිතයට ආදර්ශයක් කරගන්න මේ දේශනා කරපු හැම කවියක් කවියක් පාසා ඔබට මතකයේ තබා ගන්න බෑ දෙමෝපියන්ට සලකන සමාජයේ යහපත් පුද්ගලයෙක් බවට පත් වෙනවා මිනිසෙක් ලෙස ඉපදෙලා මිනිසෙක් ලෙස ජීවත් වෙලා මිනිහෙක් ලෙස මිය පරලෝ යනවා කියලා වත් එක දහම් කරුණක් වත් ඔබේ හිතේ ධාරණය කරගත්තන ඒක තමයි බුදුහාමුදුරෝ දේශනා කරන්නේ බණ අහනවා කියලා අද මං හිතන ඔබ දහම් කරුණක් හරි ජීවිතේට ලං කරගන්නට ඇති කියලා මේ කාලේ මේ දවස් ටික පින්වතුනි අපි දන්නවා
පිරිසක් ඒකරාශී කරගන්නටවත් අමාරු කාලයක්. ඉදිරි මාස 3ටම තිබිච්ච දේශනාවන් එකින් එක අවලංගු කරන කාලයක අද මේ ස්ථානයට වැඩම කරන්නට යෙදුනා. වර්තමාන සමාජයේ දිහා පොඩ්ඩක් හිතලා බලන්න මිනිසුන් නොමිනිසුන් වෙලා කොච්චරනම් නොමිනිසුන් වෙලාද කියලා. මේ පහුගිය දවස්වල ඔබට දකින්නට ලැබුණා මරාගෙන මැරෙන බෝම්බ ප්‍රහාර වලින් අපේම සහෝදර සහෝදරියෝ කීයක්නම් ජීවිතක්ෂයට පත් වුණාද කියලා. ඒ වගේම තමයි පින්නතුනේ මේ මිනිසා කියන සත්වයා අපට අවබෝධ කරගන්න හරිම අමාරුයි. පිලිසරණක් නැති තැනට ඇවිද ගිහිල්ලා සරණ ප්‍රාර්ථනා කරන්නෙත් මිනිස්සු. සම්බුදු පිළිමේ නිදන් ගරන්නට හොයන්නට පිළිම බිඳින්නෙත් මිනිස්සු. ලේ ගංගා මැද බේරගනිල්ලා බේරගනිල්ලා කියලා කෑ ගහලා ඉල්ලන්නෙත් මිනිස්සු. අපාර කතරට දිය බිඳුවක් වගේ තවත් කෙනෙක්ට සිසිලසක් හදන්නෙත් මිනිස්සු. අම්මා තාත්තා හඳුනන්නේ නැතුව මහ පාරට කුකුල් කූඩුවට ගේ පිළිකන්නට ඇදලා දාන්නෙත් මිනිස්සු. ගුණය නොහඳුනන දරුවෝ ඒ බීපු කිරිවල ණය ගෙවන්න කියලා හිතාගෙන ජීවිත කාලයේ පුරාවටම දෙමව්පියන්ට සලකන්නෙත් මිනිස්සු. විහාර පන්සල් දාගැබ් බෝධි ගොඩනගන්නෙත් අපේම මිනිස්සු. ඒව කඩලා විනාශ කරලා නිදන් හොයන්නෙත් මිනිස්සු. හාමුදුරුවරු වැඩම කරලා දානීය දොහොත් පුදුන් දීලා පිළිගන්නොන්නෙත් පූජා කරන්නෙත් මිනිස්සු. පොඩ්ඩ වැරදුනොත් වහසි බස් කියලා හිමිවරු මරන්නෙත් මිනිස්සු. රත්තරන් කරඬුවට පූජා භූමිවලට වාද විවාද කරන්නෙත් මිනිස්සු. කහ වත පුරවාගෙන සම්බුදු සමිදුට නිගා කරන්නෙත් මිනිස්සු. පෙරහැරේ ගියපු ඇතා මලාට පස්සේ දල දෙක කපලා ගජමුතු හොයන්නෙත් මිනිස්සු. අනියත ලෝකේ ඉන්න හදන්නේ පුදුමයි මෙහෙමත් මිනිස්සු. එනිසා ජීවත් වෙලා ඉන්න කාලේ ධර්ම දේශනාව සානේ ඔබට මතක් කරන්නේ ලස්සන මිනිහෙක් වෙන්න. ඔබට පුළුවන් හැම වෙලාවකම තවත් කෙනෙක් එක්ක hina වෙන්න. hina වුණා කියලා ඔබේ account එකෙන් කීයක්වත් කැපෙන්නේ නැහැ නේද? කතා කරන වචන 10න් 8ක් 9ක් තවත් කෙනෙකුගේ හිතක් නිවන්න පුළුවන් නම් ඒ මිනිස්සයා හරි උත්තරීතරයි. අද අපි නම්බුනාම වතු පිටි බංගලා යාන වාහන තේවල් වලින් ඉලිප්පිලා මාන්නෙන් ජීවත් වෙන කාලයක කෙනෙක් එක්කවත් hina වෙන්නේ නැතුව අල්ලපු ගෙදර එක්කනත් එක්කවත් කතා කරන්නේ නැතුව මගතොටදී හම්බුනාම මොනවත් නොමලන මිනිස්සු බවට අපේ මිනිස්සු පත් වෙලා. එහෙම වුණාම ඔබේ මානසික සහනය ඔබ තවත් බාහිර දේවල් වලින් හිර කරගෙන කැටි කරගෙන ඉන්න තාක්කල් ඔබට බැරි වේවි ඔබේ සහනය සතුට හොයාගන්න. එස ජීවත් වෙලා ඉන්න කාලේ පුළුවන් තරම් බොහොම සුහඳව ආදරණීයව මානුෂීයව මිනිස්සෙක් ලෙස ජීවත් වෙන්න ඕනේ. ඊරිසියාව වෛරය ක්‍රෝධය තරහ වැයත් කරගන්න ඕනේ. අද වර්තමානයේ දකින්න ලැබෙන ප්‍රධාන හේතුවක් තමයි අපේ ඇත්තෝ වැඩියෙන්ම තරහ මරහ තියාගෙන ඉන්නේ අල්ලපු ගෙදර ඇත්තොත් එක්ක. ඒ මොකද එක එක හේතු කාරණා මත එතන තියෙන්නේ මන් නම් දකින්නේ ඊර්ෂ්‍යාව. මොකද අපේ ගෙදර තියෙන්නේ අඟල් 32 ටීවී එකක්, එහා ගෙදර තියෙන්නේ අඟල් 64 ටීවී එකක්. ඉතින් ඔන්න වෛර ඊර්ෂ්‍යාව පටන් ගන්නවා. එහෙම කාලයක් යද්දී වෛරයේ උග්‍රතම ස්වභාවයට පත් වුණාට පස්සේ යහවත්තේ අත්තක්වත් බැම්මෙන් මෙහවත්තට එන්න බෑ. එහවත්තේ අත්තක් මෙහවත්තට ආවොත් එහා පැත්තට යන්නේ කැත්තක් අතට අරගෙන. ඒවත් කොලයක් වටුණත් එහවත්තට යන්නේ රණ්ඩුවක් වෙන්න බලාගෙන. හැබැයි ওই අත්ත ඉදිච්චි පළතුරු අත්තක් වුණා නම් දෙච්චි අඹත්තක් වුණා නම් අපි යන්නේ නැහැ යා පැත්තට ප්‍රශ්න දාන්න.
අරකේ දිලා තියෙන අඹයක් එහෙම තියෙනවා නම් ඒකත් සද්ද නොකර කඩාගෙන ගිහිල්ලා කාලා සද්ද නොකර ඉන්නවා. අපේ මිනිස්සු ඇයි මේ තරම් අවස්ථාවාදී උනේ කියලා අපි හිතලා බලන්නට ඕනේ. එහෙම වෙන්න එපා. ඇතිදාත් නැතිදාත් ඔබේ අවංක භාවයේ ආකාරයෙන්ම සිද්ධ කරගන්නට ඕනේ. එනිසා ඔබේ සතුට සැනසුම ඔබ විසින්ම ළඟා කරගන්නට ඕනේ. බන කියන මටවත් වෙන කාටවත් නෙමේ ඔබටම තමයි ඒ සහනේ ළඟා කරගන්නට පුළුවන් කියලා මේ මොහොතේදී ඔබ සෑම දිනෙකටම මතක් කරනවා. ඉතින් දේශනාව මෙතකින් අවසන් කරන්නට මත්තෙන් අපි නැවත වරක් සාදුකාරයක් පවත්වමු. ඒ වගේම අපේ යුතුයකමක් තිබෙනවා මේ ලබාගත් ආව පින්කුසල් වල අනුසස් අපේ රටේ මිය පරලෝ ගියපු දිවයිනේ විවිධ ප්‍රදේශ වල බෝම්බ පිපිරීම් වලින් මිය පරලෝ ගියත්න්ට පින් අනුමෝදන් කිරීමට ඊයේ දවසේදීත් අපි ආශිර්වාද පූජාවක් සිද්ධ කරලා ITN නාලිකාව ඔස්සේ සිදු කරන්නට යෙදුනා. අද දවසේදීත් අපි මේ සිද්ධ කරන පින්කම් වල අනුසස් වල බලය ඔවුන්ට හේතු වාසනා වේවා. මෙවන් අකල් මරණයන් තව කවදාකවත් සිදු නොවේවා කියන අදහසින් අපි සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ඔබට සෙත් සාන්ති ප්‍රාර්ථනා කරනවා. කිසිම වදුරක් මේ කාල වකවානුව තුල ඇති නොවේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. කම්හාලේ වැඩ පලේ වේසින විට දිසර තැස නොම දැනේවා. නැංගෙන අවුරස්මියෙන් විපතක් කිසිම විටකදී ඇති නොවේවා. ඉතාබිසුණු උදුරක් නම් ඔබේ දිවියට ලං නොවේවා. නුවරදලදා සමිදු සරණින් නිදුක් වින්දනයම ලැබේවා. නිම්නැති කරදර අනවින ජීවිත පසුපසනේවා. දම් දිවින දහම් දියෙන් සදාකල්ම තිත් වේවා. ගම්බිම් මටු කොටු පිරිලා සතර දිසා සරු වේවා. දම් දිවින දහම් දියෙන් සදාකල්ම තිත් වේවා. සදාකල්ම තිත් වේවා. පව පින හඳුනන මිනිසුන් මුළු රටටම හරිම අගේ. දිව කන පිනවන රසයට ලොල්ව නොයනු වැරදි මගේ. ලොල්ව නොයනු වැරදි මගේ. සිත් සුවපත් වීසිකෝ උදෑසන කළහිරු වගේ. සිත් වේවා සිත් වේවා. ජය සිරිමා පිහිට ලැබේ. ජය සිරිමා පිහිට ලැබේ. සදු කියන්න කාවමිය ධර්ම දේශනාව මෙතකින් අවසන් කරනවා. පින්නතුනි විශේෂයෙන් මතක් කරන්නට ඕනේ මෙච්චර වෙලා ඔබට අනුශාසනා කරන්නට යෙදුනා. ඒ කරුණුත් හිතේ ධාරණය කරගන්න ඕනේ. දේශනාව අවසානයේ මෙන්න මේ කරුණු ටික අනිවාර්යයෙන්ම ඔබට විතරක් නෙමෙයි ලංකාවේ කොහේ ප්‍රදේශවලට වැඩම කරත්
අපි මතක් කරනවා. ඒ තමයි අනුශාසනා වගේම මහා සංඝ රත්නයේ අවවාදයක් ඔබ යොහුසුලුව පිළිගන්නවා. එතින් වර්තමාන සමාජයේ වන විට 2 කෝටි 50 ලක්ෂයක් පමණ ජනගහන ඉන්න රටේ 1 කෝටි 70 ලක්ෂයක් විතර ඉන්නේ බෞද්ධ ජනතාව. ඔය 1 කෝටි 70 ලක්ෂෙටම බණ කියන්න ඉන්නේ හාමුදුරුවෝ 17000ක් විතර පොඩි හාමුදුරුවොත් එක්ක 30000ක් විතර. ඔය 17000න් 7000ක් පමණ හාමුදුරුවෝ විදේශගත රටවලට වැඩම කරලා ධර්ම ප්‍රචාරය සඳහා. ඒතරු 10000 වහන්සේ තමයි මේ රට ඔබ යහපත් මාර්ගයට යවමින් අපේ රට දහමින් පෝෂණය කරන්නේ. උන්වහන්සේලාත් දවසින් දවස අඩු වෙන කාලයක්. පන්සල් දවසින් දවස අඩු වෙනවද වැඩි වෙනවද? පන්සල් දවසින් දවස වැහෙනවා. පසුගිය වසර කීපේ පුරාවට පන්සල් දහස් ගණනක් වැසීගෙන ගිහිල්ලා. මේ ජාතිවාදය ගැන කතා කරනව නෙමෙයි. අපේ දේ ගැන අපි කතා කරනවා. ඉතින් පින්නතුනි 9600ක් රටේ පන්සල් වෙද්දී 9900 ගානක් අහස් උසට විනාශකාරී ආගමික මධ්‍යස්ථාන තියෙන රටක් බවට අපේ රටපත් වෙලා. ඔබ දැනටමත් දන්න කාරණයක් වර්තමාන කාලේ අපේ ලංකාවේ ඉපදෙන දරුවෝ 12න් පාල දරුවෝ සමීක්ෂණය කරයින් පසුව 12න් පහල ඉපදෙන හැම දරුවෙක්ම මහ ජාතිය සිංහල නන් නෙමෙයි සිංහල බෞද්ධ නන් නෙමෙයි. හිතන්න ඉදිරියේදී නිර්මල බුදුදහම තියෙන සිංහලයට සිංහල කතා කරන්න තියෙන සිංහල අපට තියෙන එකම එක පුංචි රට තව වසර ගණනාවකදී අපට නැති වෙන වග අමුතුවෙන් කියන්නට කාරණාවක් නෙමෙයි. එනිසා යොහුසුලුව අපි අවධානය යොතුව මේ කාලය ගත කරන්නට ඕනේ කියලා මම මතක් කරනවා. සාදුකාරයක් පවත්වන්න. එනිසා ඔබ සෑම දිනෙකටම මේ වදුරු සිදුවෙන කාලයේ කරදරයක් බාධකයක් හිරිහැරයක් නොම වේවා කියලා අපි රෝහල්ගතව ඉන්න සියලුම දෙනාටත් ආශිර්වාදයන් කරමු සාදු කියලා ප්‍රාර්ථනා කරමු. එහෙමනම් අද මේ පින්කම සිදු කරන්නට බලාපොරොත්තු වුනේ ආදරණීය අම්මා තාත්තා එවැගේම සීයා ආච්චි අම්මා මේ දෙන්නට පින් අනුමෝදන් කිරීමේ බලාපොරොත්තුෙන්. ඉතින් එහෙමනම් මේ දෙපළට පිපින් දහම් හේතු වාසනා වේවා ඉහත නම් කි ආදරණීය අම්මා තාත්තට පිපින් දහම් හේතු වාසනා වෙලා සුගිත මුදිත ආත්ම භාව ළඟා කරගෙන ඒ සැප වඩා වර්ධනය කරගන්නට කියලා අපි සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ආදරණීය අම්මා ආච්චි අම්මා මිය පරලෝ ගිහිලා 3 මාසක් ගත වන වේලාව. ඉතින් සංසාරයේ පුරාවට මෙපින් දහම් පසුපස හෙවණැල්ල මෙන් හේතු වාසනා වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. ඒ වගේම බණසපු මේ පින්කමට මාහට ආරාධනා කරන්නට යෙදුණු සමීර මහත්මා බුද්ධි මහත්මිය ඒ දෙපළටත් පිපින් දහම් මේ කාන්තෙන්ම හේතු වාසනා වේවා ආශිර්වාදයක් වේවා. මහරගම ප්‍රදේශයේ ඔවුන් වාසය කරන්නේ අපේ ප්‍රදේශයේ. ඉතින් බොහොම කුළුපගව ආශ්‍රය කරන දෙපළක් ඒ ඇසුරුකම මිත්‍රත්වය දායකත්වයේ නිසාම තමයි ඒ ආරාධනාව පරිදි ඔබේ ගම්පියසටත් වැඩම කරන්නට යෙදුනේ. ඔවුන් කරන කියන අප දන්නවා සමීර මහත්මයා ආරක්ෂක අංශයේ වැඩ රාජකාරී කරනවා. ඉතින් මේ දේවල් සාර්ථක කරගන්නටත් එපින් දහම හේතු වාසනා වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. ආදරණීය අම්මා තාත්තගේ දුවා දරුවන්ටත් මෙවැනි පින්කම් තවත් සිද්ධ කරන්නට ශක්තිය ධෛර්ය ආශිර්වාදයන් හේතු වාසනා වේවා. නම්කී නොකී බණහපු මෙතන සිටින ඔබ සෑම දිනෙකටමත් මෙපින් දහම් මේ කාන්තින් හේතු වාසනා වේවා. කරන කියන රැකී ආරක්ෂා වෙළෙහෙළඳාම් කටයුතු සියල්ලක්ම සර ප්‍රකාරයෙන් සාර්ථක කරගෙන ප්‍රාර්ථනා සඵල කරගෙන ජීවිතය සැපවත් කරගන්නට මෙලෝ පරලෝ උභයාර්ථ සාධනීය සඳහාම උප පසුපස හඹා එන හේවණැල්ලෙමින්
මේ ආශිර්වාදයක් වේවා අවසන ඔබ අප හැම කෙනෙක්ම එකම ධර්ම මණ්ඩපයකදීම නිවර්හාන නිර්වාණ අවබෝධය ළඟා කරගන්නට මේ පිංකමේ අනුසස් හේතු වාසනා වේවා කියලා අපි සාදු කියලා ප්‍රාර්ථනා කරමු මාත් සමගම සජ්ජායනය කරන්න කායේන වාචා චිත්තේන පමාදේන මහා කතං අච්චයන් කමමේ බන්තේ බුරි පඤ්ඤ තථාගත අච්චයන් කමමේ ධම්ම සම්දිට්ඨික අකාලික අච්චයන් කමමේ සංඝ සුපටිපන්න අනුත්තර සාදු කියන්න අවසාන වශයෙන් විශේෂ මතක් කිරීම හැටියට ඔබ සෑම දිනෙකටම මා විසින් දේශනා කරන දේශනාවන් ශ්‍රවණය කරන්නට පුළුවන් සෑම පොහෝ දවසක් පාසාම ටීවී දෙරණ ඔස්සේ උදෑසන 8ට තෙවලා බුදුවදන් ධර්ම දේශනාව ඔස්සේ මා විසින් දේශනා කරන දේශනාවන් ඔබට ශ්‍රවණය කරන්නට පුළුවන් පහුගිය පොහෝ දවසේ කාලාම සූත්‍ර දේශනාව දේශනා කරන්නට යෙදුනා කවියෙන් ඒ වගේම සෑම දවසක් පාසාම රාත්‍රී 9:30ට FM දෙරණෝස්සේ සෙත් කවිහා කවිගී ඇසෙන සුයාමයේ ඔබට පුළුවන් මා විසින් දේශනා කරන දේශනාවන් දෙමව්පියෝ පිළිබඳ කවි සුගායනයක් හැම දවසකම රාත්‍රී 9:30ට අසන්නට එවගේම තමයි අප විහාරස්ථානයේ සිට විහිදුවා හරින දම්දී රූපවාහිනිය ඔස්සේ නිතරම ජංගම දුරකථනයේ අතේ තියන් ඉන්න ඔබට වෙබ් මාධ්‍යයක් හැටියට Facebook Google YouTube ආදී විදිහට විකාශය වන දම්දී රූපවාහිනී නාලිකාව ඔබට ශ්‍රවණය කරන්නට නරඹන්නට පුළුවන් එවගේම නවගත්තේගම සිරිසුගත හාමුදුරුවෝ කියන YouTube අන්තර්ජාලය ඔස්සේ ඔබට බණ පද අහන්න පුළුවන් ලෝකය දවසින් දවස නවීකරණය වෙද්දී අන්තර්ජාලය අපට ඕනේ හොඳ වගේම නරකත් නරක වගේම හොඳත් හරිතනින් තෝරා බේරා අරගෙන අපි ජීවත් වෙන්න ඕනේ එනිසා අනවශ්‍ය දේවල් නොකර අන්තර්ජාලයෙනුත් බණ පදයක් අහන්න කියලා ඔබට මතක් කරනවා අවසාන වශයෙන් බණ ඇසූ ඔබ සැමට සම්මා සම්බුදු සරණයි ඔහම වන්දනා කරගන්න अभिवादन सीरिस निच्छं वत्तापचायिनो चत्तारो धम्मा वड्डन्ति आयुवन्नो सुखं बलं आयुरारोग्य संपत्ति सग संपत्ति मेवच अतो निब्बान संपत्ति इमिनाते समिच्युतु सिरुदिनाटम सम्मा सम्बुदु सरणं